Hello hello guys, එහෙනම් ඔන්න අදත් සයු බෝයි අරන් ආව සුපිරි වීඩියෝ එකක්. ඉතින් මේක ලොකු ප්‍රෝලට නෙමෙයි. ඉතින් මේක කිසිම දෙයක් ගේම් එක ගැන වැඩිය දන්නේ නැති අයට තමයි මේක ගෙනාවේ. අපි කොහොමද හොඳ ස්කිල් ටිකක් දාගන්නේ කියලා. හරි, අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඒත් එක්කම ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාන් යන්න මේ වීඩියෝ හොඳයිද කියලා. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි ගයිස්, එහෙනම් අපි දැන් මුලින්ම කරන්න ඕනේ මොකක්ද දන්නවද? ඔයගොල්ලන්ගේ ප්‍රසෙට් කියලා තියෙන කැරක්ටර්ස් ලා ඉන්න තැනට යන්න ඕනේ. දකුණු අත පැත්තේ එතකොට උඩින්ම පේනවා ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කියලා එකක්. අපි අන්න ඒක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මෙහෙම ඇප්ලයි කරන්න කියලා දේවල් ටිකක් එනවා. CS වලට නම් CS, BR නම් BR වලට ඇප්ලයි කරන්න ඔයගොල්ලන්ට හරියන මේවා ටිකක් තමයි ඔයගොල්ලන්ට ස්කිල් ටිකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ ස්කිල් ගැන දැන් මං ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉක්මනට නොක් ඩවුන් කරන්න පුළුවන් ස්කිල් තමයි ඔය මුලින්ම තියෙන. එතකොට රයිෆ්ලර්ස් අයට, ඒ වගේම රෂර්ස්ලාට, ස්නයිපර් ගහන කොල්ලන්ට, ඒ වගේ අයට සුපිරිම සුපිරි ස්කිල් ටිකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති ස්නයිපර් ගහන කොල්ලන්ට ආ ඉතින් සුපිරිම ස්කිල් ටිකක් තියෙනවා. ඒ වගේම රෂ් කරලා ගහන කොල්ලන්ටත් තියෙනවා සුපිරිම සුපිරි ස්කිල් ටිකක්. ඒ වගේම ඔයගොල්ලන්ගේ හැම වෙලේම ඉතින් වෝල් අටයක් දාන් සපෝට් කරන කොල්ලොත් ඉන්නවානේ. ඒ කොල්ලන්ටත් තියෙනවා ඒ සුපිරිම සුපිරි සපෝට් කරන්න පුළුවන් සුපිරිම ස්කිල් ටිකක්. ආ ඉතින් මේවා ගරීනා එකෙන්ම අපිට දීපු ස්කිල් ටිකක් තමා. ඒ වගේම ඔයගොල්ලන්ගේ හැම වෙලේම බෝම්බ දාන කොල්ලොත් ඇති. ඉතින් ඔයගොල්ලන්ගේ මැච් වලට ගියාම ඒ වගේ අයට හරියන ස්කිල් එකේ පවාම තියෙනවා. මේකේ පෙට් ස්කිල් එකේ ඉඳන්ම ගරීනා අපිට දීලා තියෙනවා. ආ ඉතින් ස්කිල් ටික සුපිරියටම මේ ස්කිල් ඔයගොල්ලෝ දාලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට හරියනවද කියලා. හරියනවා. ඉතින් ආයේ ලොවෙත් හරියනවා. ඉතින් මේ ස්කිල් ටික ඔයගොල්ලන්ට දාලා හරි ගියේ නැති වුණොත් ඉතින් මට ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අනිවාර්යෙන් අපි එතකොට බලමු තව හොඳ ස්කිල් අපි කොහොමද දාගන්නේ කියලා. ඒකනොත් මම එහෙම වුණොත් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේනවා. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි යනවා බොයිස්. එහෙනම් ආයෙත් දවසක ඉතින් හම්බ වෙමු. බයි බයි.